හෙලෝ හෙලෝ, අද දවසින් ටිකක් තමයි මම මේ පෙන්නන්න යන්නේ. අද මට ඇපොයින්ට්මන්ට් එකක් දාගන්න තිබුණා හොස්පිටල් එකෙන්. ඒකට උදෙන්ම ගියා. ඊට පස්සේ ඒක දාගෙන යාළුවෙක්ගේ ගෙදරට ආවා. එතකොට මෙන්න මේ මාදන් ගහ මට හම්බුණා. බලන්නකෝ මම ඒකෙන් ගොඩක් කඩාගත්තා. හරියට බ්ලූබෙරීස් වගේ. හරිම රසයි. ඊට පස්සේ එළවලු ටිකක් ගන්න ඕනේ වෙලා මම මගදී නවත්තලා එළවලු ටිකක් ගත්තා. ඉතින් මේ වෙලාවේ දවල් 12ට විතර ඇති මාර ට්‍රැෆික් එකක් තිබුණේ. මේ කලර් ලයිට් එකේ තලවතුගොඩ මං ඉතින් ඉන්නවා. ඊට පස්සේ මට ගෙදරට මල් පැළ වගයක් ඕන වෙලා තිබුණා. ඒත් එක්කම මට පිදලි ටිකක් ඕන වෙලා තිබුණා. මම ඒකත් අරගෙන කෑම එකකුත් අරගෙනම ගෙදර ආවා. ඉතින් අද නම් කඩෙන් තමයි කන්නේ. ඉතින් මේක කාලා එහෙම මගේ පිදලි ටික මම ඇල්ලුවා මේ විදියට. ඉතින් තනියම තමයි ඔක්කොම කරගත්තේ. තව මං ගෙනාපු මල් පැළ ටික තියෙනවා. ඒ ටිකත් හිටව ගන්න ඕනි. ඉතින් මෙහෙම තමයි මගේ දවසෙන් භාගයක් විතර ගෙවුනේ අද. ඉතින් මේ වගේ තවත් මිනි ව්ලොග් එකක් අරගෙන ඉක්මනටම ඔයගොල්ලෝ හමු වෙන්න එන්නම්. බයි.